හායි යාළුවනේ, එහෙනම් අදත් මගේ වීඩියෝ එක බලන්න එකතු වෙච්චකෝ. හැමෝම ආයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න එහෙනම් යාළුවනේ, ෆෝන් එකේ YouTube කරනට වැදගත් වෙන වීඩියෝ එකක් ගෙනාවා මම. ෆෝන් එකේ YouTube කරන හැමෝටම තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි channel art. ඒ වගේම YouTube banner එකක් අප්ලෝඩ් කරන එක. ඔයගොල්ලෝ දන්නවා YouTube channel එක හදනකොටම ඔයගොල්ලන්ට පුළුවන් තමන්ටම කියන channel එකේ නමක් දාලා profile picture එකක් දාලා upload කරලා ඒකේ settings ටික හදන්න. නමුත් ඔයගොල්ලෝ දන්නවා YouTube channel art upload එහෙම නැත්නම් YouTube banner upload කරන එක mobile version වල support නැහැ. නමුත් හැමෝටම PC නෑ යාළුවනේ. ඔන්න දැන් එනම් පුළුවන් ඔයගොල්ලන්ට හැමෝටම මේ වීඩියෝ එක බලලා තමන්ටම කියන channel art එකක් ෆෝන් එකේම upload කරගන්න යාළුවනේ. කරන ඔයගොල්ලෝ හැමෝම දන්න දෙයක් තමයි Chrome එකෙන් වෙන app වලට link වෙන එක websites වලට යනකොට. නමුත් Samsung internet browser එකෙන් එහෙම නැහැ. ඒක වෙනම settings වලට දීලා තියෙනවා open links in other apps. අපිට පුළුවන් ඒක කැමති නම් enable disable කරගන්න. මේ අවස්ථාවේදී මම Chrome එකේ යන හින්දා තාවකාලිකව YouTube app එක disable කරන්න කටයුතු කරන්න යාළුවනේ. ඔයගොල්ලන්ටත් එහෙම කරලා මේ settings ටික හදාගන්න